මේ සීයට ඇවිදින්න පුළුවන් නේද? ඇවිදින්න පුළුවන්. චුට්ටක් අපි එළියට එන්න සීයේ. ආ. එළිය මදි හින්දා ටිකක්. ආ. ලයිට් එක දැම්මම. ආ එළිය හොඳ නෑ සීයේ. නිදහස් නේද? අමාරුද සීයට? නෑ. අමාරු නෑ තමයි. කරන්ට් වැටෙනවා. එහෙමද අල්ලගන්නේද? ඕන නෑ. අල්ලන් කරු අල්ලන් මම අල්ලන්න එපා. ඔන්න නේද සීයට? අර තියෙනවා. ආ සීය කැරමිටිය තියෙනව නේද? ඕන නෑ. අර මිටිය නැතුව යන්න පුළුවන්. එහෙමද? අම්මා හැරමිටිය දෙන්න ඉතින් සීයට බං කොහෙද තියෙන්නේ? ආ. පුටුවක් අරන් ඉන්න. එළිය තියන්. යන් සීයා අර ගහ ගාවට ගියා නම්. ආ. මොකද එළිය තියෙනවනේ අපිට. මට ඕනේ හ්ම්. සිංහලයා එක පෙරමුණක් අරගෙන එකම ආණ්ඩුවක් පිහිටවන්න මේ ආණ්ඩුව නැවත පත් කරගන්න. ආ සීයා අපි අතනට යන්නේ අර ගහ ගාවට. ආ. එතකොට එහෙම නෑ මේ ගහ. ඔව් සීයා නේද? එන්න සීයා. ඒ එහෙම නයි. අතන එහෙමට යන්නේ සීයේ. හා කමක් නෑ එහෙම තිබ්බට කමක් නෑ. ෆොටෝ ගන්න බෑනේ. පුළුවන් ඇති සීයේ. එළිය කමක් නෑ. ඇතුලේ අඳුරු වැඩි. ආ. එන්න හා ඔතන සීයට ඉඳගෙන අපි දැන් සීයගේ විස්තර එහෙම අහලා නේද? ඉතිහාසය අහලා. ආ. අර දොර වහලා තියන්න අතන. හා දොර වහන්න ළමයි. වහලා තියන්න දොර. එන්න සීයේ ඉඳ ගන්න. යන්න දෙන්න එපා. බල්ලෝ රින්ගනවා. ඉඳ ගන්න සීයේ. එන්න බලන්න එළිය බලන්න. එළිය මදිනේ. හ්ම්. හම්බේ. අමාරු නේ සීයට. ඔව්. ඉන්න බලන්න හදලා ගමු ලස්සනට. හ්ම්.